एखाद उपात गेले पुंची कुमार इट आदर गला ईट पास ए आदरे ए गेले की जीवित मुना मे जीवित कथावे नवनि दिगेरुमाय साक्षी रोहल खामरे दुरट आततबे अतुले हिमाली इन्ना बव देनगेने धनसरी ओट सियाल कीवे हिमाली पुट्टोट बरवी उन्ने कियें तीनी कोमत अदयगे जीविते उदाव नरकम दवसके उबो मुरकरला पपुरा किन्न बे साक्षी हिमाली दुटोनम सितुए साक्षी हिमाली समग सिनासुने निकमटे अद ऐट सिदुदे पुदमा कार्य खागेव जीवित काटा तुदुरागत नहक देवियन कैपगल हदवत कोहमटत नहक डॉक्टर बेलुवद हिमाली कथा कली नेत साक्षी बेले विमुक्ति दिशय ओने अनेक पसट हरी बीती दिश बलागिने मल्ली साक्षी ए सीरुट अततपादीम विमुक्ति हरी बेलवे विमुक्ति स्थित पाटट तिबुनी सीया नति के ना अनन्य केसेद मल्ली ऐकलो विमुक्ति कथाकली नेत साक्षी तवाटिका विमुक्ति लंगट वेत्ते स पिरीमेत्ते ऐकलो महा दुख हिते हीर करगेन इन्ना के मोहन साक्विति देखे मुखदोनी साक्विति करुणावर वैसुए एक बैल्यो गेन्नो मोहम तमाय सनीप वेच्चे कतने एक तेवरा बिव्यन इंदिया पद कैविन हिमालय की भी तरायनी साक्विति मोहता बला उन्नी नंगी ऐ हिमाली आद बेंदगीने तराहे नुन्ना है कावधारी आदरे करला तीन वाद ए प्रश्ने टे हिमाली पीलितुरु दुन्नी नेत ऐ बिंबलागीने मुन्ना है आदरे दुगा पापोट देनेदी खन्न बै बोन्न बै हिनाविन्न बै लोके लासन बेन्ने जीविते में माला गया मैं विलाती नहीं दे अद कोल्ला खाले के पास से एक आगे केल्ल वधेका एक कोल्ला की पाना साक्षी थी हमें एट कीवे आईए हिमाली साक्षी थी दसर ठहरूना है आईए एट काऊरु आदरे कला द मंदन ने एत अद आदरे करन निमामा यह आगे पाना मामा हिमालय की वे वेवलमनी एहेना मेका के सीए गन्न ओयाट बै ए तद केल्ले एविद्गिया मी एसल कांदुलु एई कांदुलु ओ हितनवा हितन कोटा एंडेन्नी ए कियन्ने सीए एनवा एहेम अपि हितुवट कागेवत पन वेन्न बै पन तियेन्नी मेतन मेतन इन्ने एक्केनाई साक्किति पपोट गसागेन कीवे साक्विति विमुक्ति मोहन पिसदम्मे आदरेनी कोल्लागे हदवते अदलोको वेनसक वेन्नट ऐत केल्ल आवानम ऐ निकं इन्ने नेत दागिनी बिन्नेति मेकव साक्विति सितुए ए उनुसुम दितोल पासट कोल्लागे नेवतुनु पापुव वेड करन्नट नोगत्तानम पुदुमय मल्ली साक्विति कथा कले आदरेनी बाबा गिया पुदुमय साक्विति विमुक्ति की मोहन दिश बलागिन मुन्ने बाबा उबल नावद विमुक्ति पुदुमाकार लेस हिस वेनुए साक्विति बैलनी हिमालय दिशे ऐने देवेमिनी पट्ट बैली मगे हीन ओक्कम नेति करला दान नयानी हिमालय सिति वेवलमिनी बाबा मोनवाद किवे आकोल्लो विमुक्ति कथा कली नेत तामा तोट वचन इन्ने नेत एत कोल्लागे
පපුව වැඩ කරන්නට පටන්ගෙන ඇති බව සක්විති දනි. කොල්ලව දැන් ගොඩගන්න පුළුවන්. කෙල්ල අත තියන්න විතරයි ඕන. මූට පණ එනවා. සක්විතිගේ වචන හිමාලිගේ පපුව දෙදරවයි. හිතන් ඉන්න ඒවා කරන්න නැන්ද ඉඩ දෙන්නේ නැහැ. ඇයි අයියාගේ ජීවිතේ ආයෙත් නාස්ති කරන්න යන්නේ? අයියාගේ ජීවිතයට ආදරයක් තියෙනවා නම් හිමීට සනීප වෙන්න දුන්නනම් හරිනේ. සක්විති සිනාසුනේ. කෙල්ල කවදාවත් මුගේ ජීවිතේ නාස්ති කළේ නැහැ. ඒක එහෙම කෙල්ලෙක් නෙමේ. පුදුම කැක්කුමකින් ඒක ගැන කියන්නේ පර බැල්ලි වශියක් දාගෙන ආවා වගේ. හිමාලි සිතුවාය. අයියට මෙහෙම වුණේ එහෙනම් කවුරු නිසාද දන්නේ. ඒකි මොසල කෙල්ලෙක්. ගෙදෙට ආපු දවසේ ඉඳලා ප්‍රශ්නලු. දැනුත් බලන්නකෝ. දන්නේ නැති දේවල් කතා නොකර ඉන්න හිමාලි. මටත් වැඩක් නැහැ. මම අයියාගේ ජීවිතේට බැඳිලා ඉවරයි. මාව වෙන් කරලා පව් වැඩක් කරන්න එපා. හිමාලට ඇඬුණි. ඇයට ඇඬුණේ ඇයි කියු දෙයට නොවේ. අද දවස පුරාම සිදු සියල්ල වෙනුවෙනි. මුන්දෙන්න මැද්දට එන්න එපා හිමාලි. තේරුමක් නැහැ. ඒක වෙන් කරන්න පුළුවන් බැඳීමක් නෙමේ. මේකගේ පණ ටික තියෙන්නේ වාෂා ළඟ. කෙල්ලගෙත් එහෙමයි. හිමාලි කතා කළේ නැත. ආදරේ ඒ තරම් බලසම්පන්න දෙයකයි හිමාලි ඇදහුවේ නැත. ඒකෙත් මේ සැප සම්පත් වලටම නැහෙනවා ඇති. මට තරම්වත් දෙයක් නැහෙනේ. වෙන කොහේ යන්නද? ලැබුණොත් ගොඩ කියලා දන්නවා. හිමාලි සිදි එහෙමය. නංගි යන්න. මං කොල්ල ගාව ඉන්නවා. දැන් රෑම උන්නනේ. මං ඉන්නම්. මං අද මල්ලි එක ඉන්න ඕන. ඩොක්ටර්වත් මං ගින්න ගන්න ඕන. නැන්දා කිව්වේ මට මෙතනින් හෙලෙවෙන්න එපා කියලා. එක කාමරයක උන්නට බැඳීම ඇති වෙන්නේ නැහැ හිමාලි. ඔයා පහුගිය ටිකේම මල්ලි ගාව උන්නේ. මොනාද උනේ? කෙල්ල ඇවිත් හිටියේ විනාඩි 5යි. ආපු ටිකට වල් ගෑණියෙක් වගේ හැසිරුණේ. ෂි. සක්විති සිනාසුනියේ. ඒකේ කොල්ලනේ. දැක්කහම වාවන්නේ තමයි. එහෙමයි. උන් කරපු ඒවා දන්නේ උන්නේ. හිමාලි කියලා පොදක් ගිල්ලි අමාරුවෙනේ. ඇයි පුටුවකට බරුවේ අද යන්නේම නෑ කියා සිතාගෙනේ. පර බැල්ලි ආයෙත් එන්න පුළුවන්. දැන් ඇවිස්සලානේ ඉන්නේ. හිමාලි සිතේ එහෙමය. ආදරය යනු ඇවිස්සීමක් නොවේ. පිබිදීමකි. වේදනාවකි. එය දන්නේ ආදරය කළ අයම පමණකි. සක්විති දොස්තර සමරණායකට කතා කළේ රුවල් කාමර ඉඳගෙන මේ. ඩොක්ටර් මම සක්විති මොරගඩ. ආ සක්විති. මං උදේ මල්ලිව බැලුවා. හවස මං ආයෙත් එනවා. අද ඩොක්ටර් විශේෂ දෙයක් වුණා. එහෙම මොකද්ද? මල්ලිගේ අර ගෑනු ළමයා උදේ මල්ලියෝ බලන්න ඇවිත්. ෂා, ඉතින් මට මොනගස්සන්න එපැයි. එයා ඇවිත් ගිහින් ඩොක්ටර්. එයාට මල්ලිකාව ඉන්න බෑනේ. ඩොක්ටර් දන්නවනේ ප්‍රශ්නේ. අපි බලමු. හවස මාව හම්බ වෙන්නකෝ. හොඳයි ඩොක්ටර්. සක්විති දුරකතනේ තබා බැලි විමුති දෙසය. ඔබ ඉක්මනට ආයෙත් ජීවත් වෙන්න පටන් ගනි. සක්විති සිතින් කීවේ. එහෙනම් යාළුවනි, තව තවත් මේ වගේ ලස්සන කතා අරගෙන එන්න මට කරන උදව්වක් විදියට මේ වීඩියෝ එක පුළුවන් තරම් ෂෙයා කරන්න. ඔයාලගේ අදහස් කියලා කමෙන්ට් එකකුත් පහලින් දාන්න. ලයික් එකක් නම් අනිවාර්යෙන් දාන්න. අන්තිම වෙනකම් බලපු ඔයාලා හැමෝටම ස්තුතියි.